හයි ජොයි ෆුඩ් කෝන් එකට වෙනදා වගේම ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ගෙනාවේ අලුතෙන්ම සිංගප්පූරු වෙන යාළුවන්ට ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක්. සිංගප්පූරු කියන්නේ හොඳ ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එකක් තියෙන රටක්. ඉතින් අපි බලමු සිංගප්පූරු ට්‍රේන් එකේ ගමනක් යන්න කොච්චර ලේසිද කියලා. අලුතෙන්ම සිංගප්පූරු එන අයට ලේසි දෙයක් තමයි සිංගප්පූරු වල තියෙන ට්‍රේන් මැප් එක Google වලින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් ෆොටෝ එකක් අරන් ෆෝන් එකේ සේව් කරලා තියාගත්තාම මැප් එක බලාගෙන ඕනි තැනක ඇවිදින්න හරිම ලේසි. සිංගප්පූරුවේ අපේ ගෙදර පුංචි රිපෙයාර් එකක් නිසා බෙන්කර්ලන් වල තියෙන හොටෙල් V එකේ අපිට මාසයක් ඉන්න වුණා. බෙන්කර්ලන් වල හොටෙල් V එක තියෙන්නේ ට්‍රේන් ස්ටේෂන් එක ළඟමයි. ඉතින් මේ බෙන්කර්ලන් ඉඳලා මම පංගෝල් වලට යන විදිය තමයි අද ඔයාලට ගෙනාවේ. ඉතින් ඕනිම තැනකට යන්න පුළුවන් මේ විදියට. මම දැන් ඉන්නේ බ්ලූ ට්‍රේන් ලයින් එකේ බෙන්කර්ලන් ස්ටේෂන් එක ළඟම. බෙන්කර්ලන් ඉඳලා පංගෝල් වලට විදි කීපයකින් යන්න පුළුවන්. ඒ වුණාට මම ට්‍රේන් එකේ ටිකක් ආපස්සට ගිහිල්ලා තමයි පංගෝල් වලට යන්නේ. මොකද බෙන්කර්ලන් ඉඳලා චයිනා ටවුන් වලට යන්න පුළුවන් එක ට්‍රේන් එක. චයිනා ටවුන් වල ඉඳලා පංගෝල් වලට පර්පල් ලයින් එකේ තව එක ට්‍රේන් එකක් යන්න පුළුවන්. එතකොට මට ට්‍රේන්ස් දෙක විතරයි යන්න වෙන්නේ. හොටෙල් එක ළඟින්ම මේ විදියට කනෙක්ට් වෙලා තියෙනවා ස්ටේෂන් එකට. දැන් මම ඉන්නේ හොටෙල් එක තියෙන ලෙවල් එකේමයි. හොටෙල් එක තියෙන ලෙවල් එකේ ඉඳලා බේස්මන්ට් 2 වලට එස්කලේටර් එකේ යන්නත් පුළුවන්, ලිෆ්ට් එකේ යන්නත් පුළුවන්. බෙන්කර්ලන් වල නම් බේස්මන්ට් 2 වල කවුන්ටර් එකක් තියෙනවා. ඒකේ ස්ටාෆ් එකෙන් අපිට ට්‍රේන් එකේ ට්‍රැවල් කරන්න ඕනි කාඩ් එකක් ගන්න පුළුවන්. ට්‍රැවල් කරන්න 4 දෙනෙක් ඉන්නවා නම් කාඩ්ස් 4ක් ගන්න ඕනි. ඉතින් මේක තමයි ට්‍රේන් වල සහ බස් වල යන්න ලාභම විදිය. මේ කාඩ් එකෙන් ට්‍රේන් වල වගේම බස් වලත් යන්න පුළුවන්. සිංගප්පූරුවේ මේ ට්‍රේන් ස්ටේෂන් වලට කියන්නේ MRT කියලා. ඒ වගේම ඇතුළට වෙන්න LRT ලයින් තියෙනවා. ඒවා කියන්නේ පොඩි ට්‍රේන්ස්. ඒ ස්ටේෂන් වල නම් මේ විදියට ටිකට් ගන්න කවුන්ටර්ස් නැහැ. මෙතන කවුන්ටර් එකෙන් පුළුවන් ඕන අයට කාඩ්ස් ගන්න, ඒ වගේම කාඩ් টොප් අප් කරගන්න. දැන් අපිට යන්න පුළුවන් මේ green color arrows වලින් විතරයි. මේ විදිහට කාඩ් එක ටැප් කරාම කාඩ් එකේ තියෙන ගාණ $24ක් කියලා වැටෙනවා. එතකොට ඒ වගේම මේ ගේට් එක ඕපන් වෙනවා. දැන් මම ඉන්නේ සිංගප්පූරු බෙන්කර්ලන් ස්ටේෂන් එකේ බේස්මන්ට් 2 වල. ට්‍රේන් එකට යන්න බේස්මන්ට් 6 වලට යන්න ඕනේ. එස්කලේටර් එකේ යනවා නම් තව ලෙවල් 4ක් පහළට යන්න ඕනේ. ඒ නිසා මම ලිෆ්ට් එකේ ලේසි නිසා ලිෆ්ට් එකේ බේස්මන්ට් 6 වලට යනවා. සිංගප්පූරුවේ ට්‍රේන් වලට මාරු වෙන්න, ස්ටේෂන් වලට මාරු වෙන්න හරිම ලේසි. යන තැන් ඇරෝස් වලින් පෙන්නලා ඔක්කොම මාක් කරලා තියෙන්නේ. දැන් මම ඉන්නේ බේස්මන්ට් 6 වල එක්ස්පෝ ඉඳලා බුකිට් පංජන් යන ට්‍රේන් එකේ යන ලෙවල් එකේ. ඩවුන්ටවුන් ලයින් එක යන්නේ එක්ස්පෝ ඉඳලා බුකිට් පංජාම් වලට. ඒ වගේම බුකිට් පංජාම් වල ඉඳලා ආපහු එක්ස්පෝ වලට යනවා. ඔයාලට පේනවා ඇති මේ බෝඩ්ස් වල දාලා තියෙන 2 එක්ස්පෝ. මේ ට්‍රේන් එක යන්නේ බුකිට් පංජාම් ඉඳලා එක්ස්පෝ වලට. ඒතර අනිත් පැත්තට යන්නේ ට්‍රේන් එක එක්ස්පෝ ඉඳලා බුකිට් පංජාම් වලට. මම දැන් බෙන්කර්ලන් ස්ටේෂන් එකෙන් බුකිට් පංජාම් යන ට්‍රේන් එකට ආවා. ට්‍රේන් එකෙත් මේ විදියට ට්‍රේන් එක යන ස්ටේෂන් ටික මාක් කරලා තියෙන්නේ. ඒ වගේම නෙක්ස්ට් ස්ටේෂන් එක මොකක්ද කියලා මේ විදියට ලයිට් එකකින් පෙන්නනවා. අපි දැන් ඉන්නේ බෙන්කර්ලන් ඉඳලා බුකිට් පංජාම් යන ට්‍රේන් එකේ චයිනා ටවුන් වලට යන්න ඕනේ නිසා. නමුත් අපි එක්ස්පෝ පැත්තට යනවා නම් අපි අනිත් ට්‍රේන් එකේ යන්න ඕනේ. මට සිංගප්පූරුවේදී සමහර වෙලාවට මුලදී ආපු දවස්වල වැරදිලක් තියෙනවා. ඉතින් හරිම ලේසි ලයිට් එකෙන් බලා ගන්න පුළුවන් මොන තැනද දැන් අපි ඉන්නේ කියලා. ලයිට් එක අනිත් පැත්තට යනවා නම් අපිට වැරදිලා නම් ඊළඟ ස්ටේෂන් එකෙම බැහැලා ආපහු අනිත් පැත්තට යන ට්‍රේන් එකේ යන්න පුළුවන්. දැන් මම බෙන්කර්ලන් ඉඳලා චයිනා ටවුන් වලට ආවා.
දැන් මම චයිනා ටවුන් වලින් නෝර්ත් ඊස්ට් ලයින් එකට මාරු වෙන්න ඕනේ පංගෝල් වලට යන්න. ඉතින් මේ ඔක්කොම පෙන්ලා තියෙනවා උඩට යන්න ඕනේ. එස්කලේටර් එකේ යන්නත් පුළුවන් නැත්නම් ලිෆ්ට් එකේ උඩට යන්නත් පුළුවන්. දැන් අපි මේ ලෙවල් එකට ආවට පස්සේ ඒ ටැරෝ එකකින් නෝර්ත් ඊස්ට් ලයින් එකට යන්න ඕනේ. පාත් එක පෙන්නනවා. බ්ලූ ලයින් එකේ ට්‍රේන් එක ඇවිල්ලා චයිනා ටවුන් ස්ටේෂන් එකට ඇවිල්ලා ඉතින් පර්පල් ලයින් එකට මාරු වෙන්න ටිකක් වෙලා යනවා. ඉතින් වෙලා ගියට මහන්සියක් දැනෙන්නේ නැහැ. ස්ටේෂන් එක ඇතුළෙම මේ විදිහට පොඩ්ඩක් ඇවිදින්න තමයි තියෙන්නේ. මෙතනින් ලිෆ්ට් එකේ පහළට ගිහිල්ලා ට්‍රේන් එකේ එන ප්ලැට්ෆෝම් එකට යන්න තව ලිෆ්ට් එකකට ගිහිල්ලා මාරු වෙන්න තියෙනවා. චයිනා ටවුන් කියන්නේ ට්‍රේන්ස් ලයින් දෙකක් යන තැන. බ්ලූ ලයින් එකත් මෙතෙන්ද හම්බ වෙනවා. ඒ වගේම පර්පල් ලයින් එකක් තියෙනවා. ඒ නිසා තමයි ටිකක් මෙතන මේ විදිහට යන්න ඇවිදින්න වෙලා තියෙන්නේ. කලින් අප මම බෙන්කර්ලන් ස්ටේෂන් එක ගත්තාම බෙන්කර්ලන් ස්ටේෂන් එකට තියෙන එක ට්‍රේන් ලයින් එකයි බ්ලූ ට්‍රේන් ලයින් එක විතරයි. දැන් මම මේ විදිහට නෝර්ත් ඊස්ට් ලයින් එක යන්නේ මොන පැත්තටද කියලා බලාගෙන ලිෆ්ට් වලින් මාරු වෙලා පංගෝල් ට්‍රේන් එක යන තැනට ආවා. මේ ප්ලැට්ෆෝම් එකට එන ට්‍රේන් හාබර් ෆ්‍රන්ට් ඉඳලා පංගෝල් යන ට්‍රේන්, ඒ වගේම පංගෝල් ඉඳලා හාබර් ෆ්‍රන්ට් යන ට්‍රේන්. මම දැන් යන්නේ හාබර් ෆ්‍රන්ට් ඉඳලා පංගෝල් පැත්තට යන ට්‍රේන් එකේ. ඉතින් ලාස්ට් ස්ටේෂන් එක තමයි පංගෝල්. සිංගප්පූරේ ට්‍රේන් විනාඩි 5න් විනාඩි 10න් තියෙනවා. ඉතින් ඊළඟ ට්‍රේන් එකේ එන්නේ විනාඩි 2කින් කියලා දැන් වෙట్లా තියෙනවා. පංගෝල් වලට යන නෙක්ස්ට් ට්‍රේන් එක තව විනාඩි 2කින් එනවා කියලා පෙන්නනවා. දැන් මම යන්නේ හාබර් ෆ්‍රන්ට් ඉඳලා පංගෝල් යන ට්‍රේන් එකට. මේ ට්‍රේන් එක යන අවසාන ස්ටේෂන් එකටම මම යනවා පංගෝල් වලට. සිංගප්පූරට 2012 ආපු දවසේ ඉඳලා ට්‍රේන් එකේ යද්දි ඉතින් ගොඩක් වෙලාවට මේ ලංකාව මතක් වෙනවා. මමත් ලංකාවේ ඉද්දි මහව බ්‍රාන්ච් එකට මුලින්ම මට අපොයින්ට්මන්ට් හම්බ වෙනවා. එතකොට කුරුණෑගල ඉඳලා මහව යන බස් එක වගේ පොඩි ට්‍රේන් එකක් තියෙනවා. ඉතින් මේකේ තමයි කාලයක් මම වැඩට ගියේ. ඉතින් සමහර වෙලාවට ට්‍රේන් එක නෑ, සමහර වෙලාවට මේ පොඩි ට්‍රේන් එක මගදී කැඩෙනවා. සිංගප්පූරේ හොඳ ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එකක් තියෙන නිසා ඉතින් ටැක්සි වලට ගොඩාක් වියදම් නොකර බස් එකේ ට්‍රේන් එකේ වුණත් ඇඟට මහන්සියක් නොදෙනිම යන්න ලේසි. දැන් මම කතා කරම පංගෝල් ස්ටේෂන් එකටම ඇවිල්ලා. දැන් මට පංගෝල් ස්ටේෂන් එකෙන් එක්සිට් වෙන්න තියෙන්නේ. ඉතින් ආපහු අපි කාඩ් එක ටැප් කරන්න ඕනේ. කාඩ් එක ටැප් කරාම කාඩ් එකේට කීයක් ගියාද, බැලන්ස් එක කීයද කියලා වැටෙනවා. ඩොලර් 1 ගාණක් තමයි ගිහිල්ලා තියෙන්නේ. කලින් ඩොලර් 24ක් තියෙනවා පෙන්වන්නේ. දැන් ඩොලර් 22 ගාණක් තමයි තියෙන්නේ. ඔයාලත් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම ජොයි ෆුඩ් කෝන් එකෙන් වීඩියෝ බලන්න ජොයි ෆුඩ් කෝන් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ආයෙත් දවසක අපි තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් ඔයාලට.